Hello guys, ඔන්න ඉතින් අදත් හිතුවා තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකක් ගෙනාවා. ඔන්න ඉතින් අද යන්නේ අච්චාරුවක් දාන්න. ගයිස් මොකක්ද දන්නවද අච්චාරුව? වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමුකෝ. ඉතින් ගයිස් ඔය කටින් බලන්න මම මොන වගේ අච්චාරුවක් දාන්න යන්නේ කියලා. ඉතින් ගයිස් මේ කැලේ යන්නේ අම්මට කිට්ටු. ගයිස් එහෙ තියෙන්නේ. පේනවද? පේන්නේ නෑ නේ, මං පොඩ්ඩක් සූම් කරලා පෙන්නන්නම්. ගයිස් මං ගැම්මට කොළ ඇවුණා, කොළ ඇවුණා නෙමෙයි යකෝ, කහඹිලියක්. මේ තියෙන්නේ. කකුලත් එක්ක කනවා. ඒ වුණාට මගේ අච්චාරුවේ ආශාව නම් නැති වුණේ නෑ. ඕන් ගිඩි ගිඩි, ඕන් ගිඩි ගිඩි, ඒස්වා බු. කොහොමද ඉතින් ගයිස් මගේ මැජික් එක? ඉතින් ගැම්මක් තමයි ඉතින් ගයිස්. ඊට පස්සේ අපි දාගන්න ඕනි මේකට මිරිස්. තව දාගන්නවා මේකට ලුණු. මිරිස් මදි වගේ. තව දාගන්න ඕනි. දැන් දුමෙන් යන්න තියෙනවා. හරි දාගන්න වැඩේ දාගන්න. ආයේ පසුවට පසුතැවෙන්න එපා. ලුණුත් මදි. ලුණු මේ කුඩු නෙමෙයි දාන්නේ. කැට. ගැම්මට දාගන්නවා. ඉතින් ගයිස් ඉතින් ගල් කැට පස් කැට වැලි කැට දාගන්න යන්න එපා. ඉතින් තියෙනවා නම් ගම් මිරිස් කුඩු චුට්ටක් දාගන්න. හරිද? ඔය විදිහට දාගන්න. ගැම්මක් තමයි. ඊට පස්සේ රටේ නැති මගුල් ගාලා ඕක කන්න බැරි වුණොත් දෙන්නේ තොපිට. Here I come. Oh, here I come. දැන් ඉතින් ගයිස් අපි බලමු මේකේ රස කොහොමද කියලා. ඉතින් රස බලන්නම වටිනවා. ඉතින් අපි බලමු එකක් කාලා. මම එකපාර කටේ දාගන්නවා ඈ. 1 2 3 ආ. Top. Perfect. ඉතින් Nice. බලන් ඉන්න කට්ටිය දත් දිග වෙනවා නම් අනිවාර්යෙන් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒක මම දෙන්න කට්ටිය දත් දිග වෙනවා කියන එක යනවා. අරු එහෙම අවුලක් නෑ. එහෙම ලොකුට දත් කිරි වෙන්නේ නෑ එකපාර කටේ දාන්න. ටොප් යනවා වගේ තමයි ඉතින්. අපි ඉතින් හැමදාම කෑවේ ටොප්නේ. ඉතින් මේකේ එහෙම අවුලක් වෙන්නේ නෑ. රසයි. මං දන්නවා නැතත් ඉතින් ඔයාලා මේක දෙකට කපලා ලුණු දාලා කනවා කියලා දන්නවා. ඉතින් ගයිස් මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න. ඉතින් ගයිස් මගේ යාළුවෙක්ටත් මම මේ වගේ දෙහි කැව්වා. ඉතින් ඒ වීඩියෝ එකත් ඇති ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකේ ගිහින් බලන්න. එහෙනම් ගයිස් මේ වගේ තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු.